සුබදෑසනක් විශේෂයෙන්ම මේ කාලවකවානුව තුළ නැවත වතාවක් කරලියට ඇවිල්ලා තියෙනවා මේ කොවිඩ් වසංගතය හමුවේ මේ යන අපේ මුස්ලිම් සහෝදරවරුන්ගේ මృత ශරීර ආදානය කරනවද භූමි දානය කරනවද කියන කාරණය. පෞද්ගලික කාලේ පුරාවටම මේ සම්බන්ධයෙන් සාකච්ඡා ඇති වුණා, වාද විවාද ඇති වුණා. 2020 මුල් කාර්තුවේදී මේ ලංකාවේ කොවිඩ් වසංගතයේ පැතිරුණු අවස්ථාවේ අපේ ජනාධිපති කොටාබේ රාජපක්ෂ මැතිතුමාට මහින්ද රාජපක්ෂ මැතිතුමා ඇතුළු ඒ සමස්ත සෞඛ්‍ය ශාස්ත්‍රයට දේශපාලන නායකත්වය ලබා දෙමින් මේ කොවිඩ් වසංගතය අපිට මේ රටෙන් තුරන් කරන්න හැකියාව ලැබුණා. ඒ අවස්ථාවේදී ගත්ත තීරණය තමයි මේ අදාළ මృత ශරීර ආදාහනය කළ යුතුයි කියන කාරණය. පැහැදිලිව එක දෙයක් කියන්න ඕනේ මේක කිසිම වෙලාවක ජාතිවාදයක් ඇති කරන්න මේ රටේ ජාතියකට අවමන් කරන්න කරන ගත්ත තීරණයක් නෙමෙයි. මේක රජයක් විසින් ගත්ත තීරණයක්වත් නෙමෙයි. මේක සෞඛ්‍ය අංශ විසින් ලබාගත් තීරණයක්. මොකද අපි බෞද්ධ ආගමිකයෝ හැටියට අපි දන්නවා හින්දු භක්තිකයෝ හැටියට ක්‍රිස්තියානි භක්තිකයෝ හැටියට මේ සියලු දෙනාටම තමන්ගේ අවසන් කටයුතු තුල යම් ගෞරවයක් තියෙනවා. ඒ අයගේ සම්ප්‍රදායක් තියෙනවා, සිරිත් විරිත් තියෙනවා. ආගමික ඇදහිලි තියෙනවා. බෞද්ධ හැටියට අපිට පාංශකුලිය කියන්නේ තමත් වැදගත් අංගයක්. හැබැයි මේ සියල්ල පසකලා මේ සියලුම ප්‍රජාව මේ රටේ ජීවත් වෙන සමස්ත මනුෂ්‍ය ප්‍රජාවගේ සෞඛ්‍ය වෙනුවෙන් ඒ සියලුම අයිතිවාසිකම් අත්හැරියා. මුස්ලිම් ප්‍රජාවත් පහුගිය කාලේ ඒ අයිතිවාසිකම් අත්හැරියා. නමුත් අවසනාවන්ත ලෙස බොහෝ මෑතකදී මේ දෙවෙනි කොවිඩ් රැල්ල ඇතුළට පස්සේ නැවත වතාවක් ඒ මුස්ලිම් ජන සමාජය කියලා මම ප්‍රකාශ කරන්නේ මේක අන්තගාමී මුස්ලිම් කොටසක්. ඒ නිසා තමයි අපේ රටේ ආණ්ඩුවේ හිටපු අපේ රටේ ආණ්ඩුවේ අධිකරණතුමාත් කිව්වේ මේ තරුණයන් අන්තවාදීන් වෙන්න පුළුවන් කියලා. හැබැයි අපි ආණ්ඩුවක් හැටියට අන්තවාදීන්ට තප්පරයකට අපි බය වෙන්නේ නැහැ. LTT ත්‍රස්තවාදී පරාජය කරපු නායකයෝ දෙන්නෙක් ඉන්න මේ රටේ මේ ආණ්ඩුවට මුස්ලිම් අන්තවාදීන් සම්බන්ධයෙන් අපිට කිසි ගැටලුවක් නැහැ. හැබැයි එක දෙයක් කියන්න. අද විපක්ෂයේ අසුකුරු දේශපාලනේ පටන් ගන්නවා. අද විපක්ෂය නිර්ලජ්ජිත වෙන්න ඕනේ. අද මේ මුස්ලිම් ජාතිවාදී අවශ්‍යන කටයුතු කරමින් ඉන්නේ. මේක පැහැදිලිව කියන්න ඕනේ. මේ ආදානය කිරීමට අදාළ කටයුත්ත රජයක් විසින් ගත තීරණයක් නෙමෙයි. මේක සෞඛ්‍ය අංශයෙන් ගත තීරණයක්. හැබැයි අද වෙනකොට නැවත වතාවක් රජය අපහසුතාවයට පත් කරේ මට මතකයි పూర్වේ සිලෝ තවහිද් ජමාත් කියන සංවිධානයේ ලිපියක් ලියනවා මේ ආණ්ඩුව කැමැත්ත පළ කරනවා මේ භූමි දානය කිරීම සඳහා. ආණ්ඩුවට එහෙම අයිතිවාසිකමක් නැහැ. ආණ්ඩුව එහෙම කරන්නේ නැහැ. ආණ්ඩුව සෞඛ්‍ය අංශවල තීරණ තමයි ගන්නෙ. හැබැයි එදා ඒ ගත්ත ඒ සම්බන්ධයෙන් මම ජනාධිපතිතුමාගේ අවධානය යොමු කළා පැමිණිල්ලක් කරා. ජනාධිපතිතුමාගේ නියෝගයේ ප්‍රකාර. හැබැයි ඉන්නන තුන් නැවතතාවක් මේ කොවිඩ් නිසා මේ යන මృత ශරීර ඒ අදාළ සහෝදර සහෝදරයන්ගේ මృత දේහ ආදාහනය කරන්න තමයි අවසර දෙන්නේ. නැවත වතාවක් අපි දන්නවා උසාවියට ගිහිල්ලා කරුණු උසාවියට යන කාටත් අයිතිය තියෙනවා. අද මේ අය උසාවි ගියා. හැබැයි මේ උසාවි වල සම්පූර්ණ තීරණය මේ සෞඛ්‍ය අංශවල තීරණයට ඉඩ දිය යුතුයි කියන. දැන් විශාල ගැටලුවක් ඇතිලා තියෙනවා. කරුණු මෙසේ තිබියදී. අද විශාල ගැටලුවක් ලදනවා. අද විශාල චෝදනාවක් කරනවා. මේ කොවිඩ් නිසා මේ යන ඒ මුස්ලිම් සහෝදරුන්ගේ මృత ශරීර අධිශීත කරනවල ගබඩා කරලා තියෙනවා කියලා අද විශාල කතා බහක් ඇතිලා තියෙනවා. ඉතින් මේ සම්බන්ධයෙන් මම අද දිනේදී අධිකරණ ජනාධිපතිතුමාට අවධානය යොමු කළ ලිපියක් ලියනවා. කරුණාකර මේ සම්බන්ධයෙන් හොයලා බලන්න. මේ විදිහට එහෙම වෙනවනම් ඒක වෙන්නේ කාගේ නියමයක් ප්‍රකාරවද? කවුද ඒ තීරණය ගත්තේ? ඇයි එහෙම වෙන්නේ? එහෙම නොවනවා නම් වඩා හොඳයි. එහෙම වෙන්න විදිහක් නැහැ. මොකද හේතුව ඒක නොයුත්තක්. විශේෂයෙන් මෙහෙම වෙනවනම් ඒක විශාල ගැටලුවක්. අද හින්දු බෞද්ධ ක්‍රිස්තියානි අනෙකුත් ජාතීන් වල අනිත් ආගම් වල අයට හිතෙන්න පුළුවන් නීති අපිට සමානව ක්‍රියාත්මක වෙන්නේ නැහැ කියලා. මේක පැහැදිලිව මම සහෝදර මුස්ලිම් ප්‍රජාවගේ ඉල්ලා සිටින කරුණාකරලා තේරුම් ගන්න. මේක මේ ජීවත්ව සිට මිනිසුන්ගේ අයිතිවාසිකම් වෙනුවෙන් ඒ අයගේ සෞඛ්‍ය වෙනුවෙන් ඉල්ලන ඉල්ලීමක්. අපි සියල්ල පසකලා අපි ඔබගේ ආගමික ප්‍රතිපත්තිවල අපි ගෞරව කරනවා. නමුත් සෞඛ්‍ය අංශ වලින් දෙන තීරණය තමයි අපිට ක්‍රියාත්මක කළ යුත්තේ. ඒ නිසා අද විශේෂඥ මතය සම්බන්ධයෙන් කමිටුවක් පත් කරලා තියෙනවා. ඒ කමිටුවේ මතය ලැබෙන තුරු කළ යුත්තේ කොහොමද? పూర్වේ පවතින නීති ප්‍රකාර ඒ ගැසට් පත්‍රයේ ප්‍රකාර සෞඛ්‍ය අධ්‍යක්ෂකවරයා නිකුත් කරන ගැසට් පත්‍රයේ ප්‍රකාර
ඒ අදාළ කොවිඩ් වැළඳුණු නිසා මිය ගිය ඒ සහෝදර සහෝදරියගේ මృత ශරීරවලට ඒ ගෞරවය දක්වමින් පුළුවන් තරම් ගෞරවය දක්වමින් ඒ ශරීර භූමි දානය ඒ ශරීර ආදානය කිරීම. ඒ ශරීර ආදානය කිරීම කල යුත්තක්. මොකද හේතුව පූර්වයේ පවතින නීතිය පැහැදිලිව කියන ආදානය කල යුතුයි කියලා. ඒ නිසා යම් හේකින් විශේෂඥ මතවාදී මතයේ විශේෂඥ කමිටුවේ මතයේ එනතුරු කවුරු කෙනෙක් අධිශීතකරණවල මේ ආකාරයට ශරීරය තැන්පත් කරන හදනවා නම් ඊටම වැරදි. අපිට තියෙන සහතිකය මොකද්ද මේ අධිශීතකරණ තත්ත්වය කොහොමද? ඇයි එහෙමනම් පූර්වයේ සෞඛ්‍යාංශ විසින් මේ අදාළ මృత ශරීර භූමි දානය කරන්නේ? ඇයි එහෙනම් සෞඛ්‍යාංශ විසින් මේ මృత ශරීර ආදාහනය කරන්න කියලා පූර්වයේ ප්‍රකාශ කළා. ඉතින් එහෙම තියෙද්දි පවතින නීතිය ආදාහනය කිරීම සඳහා තියෙද්දි කවුරු කෙනෙක් මේ මృత ශරීර අධිශීතකරණ වල තැන්පත් කරගෙන තියෙනවා. ඒක විශාල ගැටලුවක්. ඉතින් මේ සම්බන්ධයෙන් අවධානය යොමු කරන්න කියලා කාරණේ මත තමයි අදාළ මේ ලිපිය ලියන්නේ. මොකද අපිට ඡන්දය ලබා දුන්නේ මේ රටේ සෞඛ්‍ය ගැන හිතන, මේ රටේ ඉදිරි ප්‍රවැත්ම ගැන හිතන සුවසක් ජනතාව. ඡන්ද දුන්න නොදුන්න සුවසක් ජනතාව බලන් ඉන්නවා මේ මොකක්ද සිද්ධ වෙන්නේ කියලා. විශේෂයෙන් මම හිතන්නේ මේ කතිකාවත නිරන්තරයෙන් සිද්ධ කරන්නේ නැත්තේ මුස්ලිම් ප්‍රජාවගේ ඉල්ලීම් වලට කන් දෙන්න. හැබැයි මුස්ලිම් ප්‍රජාව තීරණය කළ යුතුයි ඉල්ලීම් වලට කන් දෙනවා කියලා. අපිට ජීවත්ව සිටින ජනතාවගේ අයිතිවාසිකම් උල්ලංඝනය කරන්න බෑ. නීතිය වෙනස් වෙන්න විදිහක් නැහැ. නීතිය මුස්ලිම් ප්‍රජාවට එක විදිහක් බෞද්ධ ප්‍රජාවට එක විදිහක් වෙන්න විදිහක් නැහැ. ඒ නිසා කොවිඩ් වැළඳුණු රෝගීන්ගේ ශරීර මියගීමෙන් අනතුරු ඒ කොවිඩ් නිසා මියගිය සහෝදර සහෝදරයන්ගේ මృత ශරීර භූමි දානය කිරීම මේ තත්ත්වයේ තුල තවමත් විශේෂඥ මතවාදය කමිටුව තුල මතවාදයක් මේ අවස්ථාව වලතුරු ඉදිරිපත් කර නැති වුණාට පූර්වයේ ඉදිරිපත් කරලද මතවාදය තුල දෙනදන් තීරණය තමයි මේ ආදාහනය කළ යුතු බව. ඒසේනම් ඒ ආදාහනය නොකර අධිශීතකරණ තබා ගන්නේ නම් එහි ඒ බලපෑම කවුරු විසින් කරන්නේද කියන ප්‍රශ්නය අපි ඇසිය යුතුයි. එතකොට මන්ත්‍රීතුමා අපිට කියන්න දැන් අධිකරණ වලට ගිහිල්ලා ලොකු ප්‍රශ්න ඇති කරගත්ත മന്ത്രിවරයෙක් ඉතින් දැන් ඔබතුමාලත් දන්නේ නැතුව ඇත්තටම කවුද මේ බලපෑමක් කරන්නේ මේ ආණ්ඩුවට? පැහැදිලිවම කියන්න ඕනේ මේක ආණ්ඩුවට බලපෑමක්ද මොන විදිහට වෙනවද කියන කාරණාවට ගැටලුවක් තියෙනවා. නමුත් කොහොම වුණත් අපි විතර උත්සාහ කරන්නේ බලපෑම නෙමෙයි මේ හරි දේ හරි විදිහට කරගන්න අවශ්‍යතාවය. අපි ආණ්ඩුවට මේ අවස්ථාවේ ප්‍රකාශ කර සිටිනවා යම් ආකාරයේ මොකද පැහැදිලිව වාර්තා වෙන්නේ නැහැ. තැන් වලින් කතා කරන උන්ටයි මේ විදිහට අධිශීතකරණ වල ශරීර මුතු ශරීර ගබඩා කරලා තියෙනවා. ඉතින් මේ අවස්ථාවේ එහෙම දෙයක් තියෙනවා නම් ඒ සඳහා මෙලිහත් වෙන නිසා එහෙම දෙයක් නොකරන්න කියන කාර්යය තමයි අපි ඉල්ලීම කරන්නේ. සමහරවිට ආණ්ඩුවට ආණ්ඩු කරන හැම දෙයක් තුළම බහුපාර්ශ්වීය කරුකාරා තියෙන පුළුවන්. අනිත් කාර්යය තමයි අපි දැන් ඔබ කියන විදිහට අපි කවුරුත් දන්නවා අපිට බහුතර සිංහල ජනතාවගේ බලයක් අපිට ලැබුණා. නමුත් අපිට ඒ බලය ලැබුණු සිංහල ජනතාවගේ අයිතිවාසිකම් විතරක් නෙමෙයි. අපි මුස්ලිම් ප්‍රජාවගේ අපිට ඡන්ද දුන්න හැම දිනකටම අයිතිවාසිකම් අපි ආරක්ෂා කරනවා. ඉතින් ඒ නිසා යම් ආකාරයක සාකච්ඡාවක් ඇති කරා වෙන්න පුළුවන්. හැබැයි සාකච්ඡාව කිරීම තුළ සාකච්ඡාවක් ඇති කරා කියන කාරණේ තුළ කවුරුවඩි කෙනෙක් දැන් මම ඉන්සතා පැමිණිල්ල කරේ සිලෝන්තම් විද්‍යමාත් වගේ සංවිධාන අපි ආණ්ඩුවෙන් මෙහෙම අවසර දුන්න භූමි දානය කරන්න කියලා එහෙම ලිපි නිකුත් කිරීම ආණ්ඩුවට අපහසුතාවපත් වීම. එවැනි කාරණා හොයන්න. හැබැයි ඒ සාකච්ඡාව ප්‍රතිඵලය තවම සාකච්ඡා කරන්න පුළුවන් අපිට. හැබැයි තීරණය මොකක්ද? තීරණය තමයි අදටත් ගැසට් පත්‍රයේ ප්‍රකාරව සෞඛ්‍ය අධ්‍යක්ෂතුමා විසින් නිකුත් කළ ලද ගැසට් පත්‍රයේ ප්‍රකාරව කොවිඩ් වැළඳුණු රෝගියෙක් මිය යන්නේ පසු එයා ආදාහනය කළ යුතුයි. ඒක අධිශීතකරණ වල තැන්පත් කරලා ගබඩා කරන්න බෑ. ඉතින් ඒක වෙනස් වෙනවා වෙනස් වෙන්න ඕනේ අපේ ආණ්ඩුවේවත් වෙන දේශපාලන තීන්දුවකින් නෙමෙයි වෙන තීරණකින් නෙමෙයි. ඒක වෙනස් වෙනවා සෞඛ්‍යාංශ වල තීරණයකින්. හැබැයි ඒක සෞඛ්‍යාංශ වල තීරණත් බොහොම මේ ඒ තීරණ වලට එළඹීමේ හේතු සාධනෙ ඉදිරිපත් කරනවා. ඒ නිසා අපිට යම් ජාතියක් ආගමක් ගැටලුවක් අපි ප්‍රමුඛව හිතන්නේ මේ රටේ සුවාසක් ජනතාවගේ සෞඛ්‍ය අයිතිවාසිකම්. අතර මන්ත්‍රීතුමා දැන් මුස්ලිම් ප්‍රජාව විශේෂයෙන්ම අපි දැක්කා පසුගිය දා තිබුණු උද්ඝෝෂණයකදී එක් මුස්ලිම් ජාතිකයෙක් මේ ඔහු කියනවා මම සිවුරට ගිනි තබා ගන්නවා මට මේ අවස්ථාව දුන්නේ නැත්නම් කියලා. ඒ තරම් නෝන් සාහසිකත්වයට මොවුන් ඇත්තටම ඔබතුමාලා හිතන විදිහට ඇත්තටම මොවුන් පිටිපස්සේ කවුරුහරි ඉඳලා පාලනය කරනවා කියන එකද ඔබතුමා අපිට කියන්න හදන්නේ? අපි කවුරුත් දන්නවනේ මේ රටේ මුස්ලිම් අන්තවාදය තිබ්බා කියලා, තියෙනවා කියලා. ඒක සමස්ත මුස්ලිම් ප්‍රජාව කියන්න ඕනේ.
එහි අවසානවන්ත ප්‍රතිඵලයක් තමයි පාස්කු ප්‍රහාරය. ඉතින් එවැනි බලවේග තවමත් ඉන්නවා. මේ බලවේග අද නොඑක් ස්වරූපයෙන් ඉදිරිපත් වෙලා තියෙනවා. ඉතින් මේ බලවේග අපි හඳුනාගෙන අපි කටයුතු කරන්න ඕනේ. ඉතින් මේ බලවේග වලට අපි බය නැහැ. මේ බලවේග වලට අපි මේ බලවේග වලට බය වෙලා අපි ඊයත් එක්ක සාකච්ඡා කරලා කොන්දේසි දාගන්න යන්නේ නැහැ. හැබැයි එක දෙයක් කියනවා. මුස්ලිම් ප්‍රජාවගේ අයිතිවාසිකම් වලින් අපි කතා කරන්න ඕනේ. හැබැයි මේ අන්තවාදීත්වයට අපි කිසිම අනුකම්පාවක් දක්වන්නේ නැහැ. ඒ අන්තවාදීත්වයට අපව බෙලහීන කරන බය කරන්න හැකියාවක් නැහැ. ඒක පැහැදිලිව කියන්න ඕනේ. ඉතින් මේ යම් කෙනෙකුට උද්ඝෝෂණය කිරීමේ හැකියාව තියෙනවා. අපි ආපස්සට හොයලා බලන්න නැතොත් මේ ආණ්ඩුවේ තියෙන ප්‍රජාතන්ත්‍රවාදී ස්වභාවය නිසා තමයි මම හිතන්නේ ඒ කොවිඩ් නීති රීති වලට කිසිම අවනත වීමක් නැහැ මේ උද්ඝෝෂණ. මම හිතන්නේ ඒයට මේ උද්ඝෝෂණයේ අයිතිය පිළිගන්න නිසා තමයි මම හිතන්නේ ඒකට නීතිය ක්‍රියාත්මක වෙන්නේ නැත්තේ. හැබැයි උද්ඝෝෂණයේ අයිතිය උද්ඝෝෂණයේ අයිතිය ඉස්සරහට දාගෙන අන්තගාමී බලවේග වලින් ආණ්ඩුව හෝ අපිව බය කරන්න උත්සාහ කරනවා නම් ඒවට උත්තර අපි ගාව තියෙනවා. අපිට අවසාන වශයෙන් කියන්න ගරු මන්ත්‍රීතුමා අධිකරණ අමාත්‍ය ධූරය පිළිබඳව දැන් ගැටලුවක් මත වෙලා තියෙනවා කියලා අපි දන්නේ. ඇත්තටම ඔබතුමාලා එහෙම දෙයක් කියනකොට ඔබතුමා වගේ මන්ත්‍රීවරයෙක් එහෙම අපිට අදහසක් දෙන්න පුළුවන්ද මේ අධිකරණ අමාත්‍ය ධූරය ගැන ඇත්තටම කැබිනට් මණ්ඩලය සහ මන්ත්‍රීවරුන් අතර විවිධ සාකච්ඡාවක් තියෙනවද ආණ්ඩු පාර්ශ්වයේ? එහෙම සාකච්ඡාවක් අපි නම් දන්නේ නැහැ සහ මගේ පාර්ශ්වයෙන් එහෙම දෙයක් නැහැ. ඉතින් ජනතාව කියන කාරණා මිසක් ඔබ අහන කාරණා මිසක් මම මේ සම්බන්ධයෙන් කිසිම තොරතුරක් නැහැ. හරි බොහොම ස්තුතියි.